හැලෝ හැලෝ, ඔන්න අපි වීඩියෝ පටන් ගත්තා. පොඩි දෙයක් කියන්න තියෙනවා. ඊට කලින් පොඩි අපේ පළවෙනි එපිසෝඩ් එකයි. නෑ නෑ බඩ කට ඉඳ. මම කියන්නේ. මොකද්ද දැන් සෙටින්ග්ස්? කිය. අයියෝ අපේ පළවෙනි පළවෙනි පාර්ට් එකයි දෙවෙනි එපිසෝඩ් එකයි දෙකම ඩිලීට් වෙලා ගිහිල්ලා. දැන් අපි තුන්වෙනි එපිසෝඩ් එක අපි කරන්නේ. කබාන එකක් හැදුවා. මේ කට ඉඳ. කබාන එකක් කබාන එකක් කට ඉඳ. කබාන එකක් හැදුවා ගෙවල් තුනක් හතරක් දැන්. බොරු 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 බං කියන්නේ බොරු. අර අර හේ මෙව්ව දෙකක් තියෙනවා එල්ලම. මොනවාද කබේ බොරු. කට ඉඳ. අපි ටෝච් හම්බුණා අදාළ නෑ. දැන් අපි වීඩියෝ එක පටන් ගමු. එහෙනම් මොකුත් නෑ අදාළ නෑ ඔවා වැඩක් නෑ. මේ මුත්‍රා බොක්ක පිරিলা නේ මුන්ගේ. කොහෙද? ඈ? කොහෙ මුත්‍රා බොක්ක පිරිලා? අඩේ අයියෝ අඩේ එපා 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 මට වීඩියෝ එක කරන්න දෙන්න වීඩියෝ එක කරන්න දෙන්න. මට එච්චරයි ඕනේ. හරි මං ලිලිට් මේක මතකද? ඔන්න උනා නේ. ඔව්. අයියෝ. අඩෝ මේ වීඩියෝ එක යනවද මන්ද බං? යනවා තමයි ඔය. මට හොයාගන්න බෑ. අදාළ නෑ ඔය වීඩියෝ වුණත් එකයි නැතත් එකයි එච්චරයි. මෙන්න තියෙන බඩු ටොට් එක. දැන් ඉතින් මෙන්න අරින්ගෙක් ඇවිල්ලා බෙනුක. අයියේ. බතලෙක් ඇවිල්ලා. මොන බතලේ? කවුද බතලයා? ආ හරි හරි මම දන්නවා. බතලයෝනේ. මේකේ බතලේ. මං කෝල් එකක් අරගෙන ඒ අස්සේ අපිට වදි. ඌ ඒක අරගත්තේ. මල්ලි කොහොමද? මන්ට බලා ගන්න නැතුව ගානන් ටික අහලා. අදාළ නෑ අදාළ නෑ. බෙනුක මේ උන්ගේ කෝල් එක කට් කරාම අපිට රුපියල් 50ක් හම්බ වෙනවා නේ. ඔව් ඔව් එහෙම තමයි. ඔය ගණන් ගන්න එපා අපි පී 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 පිස්සා රෙඩි ගහන්න එච්චරයි. පිස්සා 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 අයියේ. ගානන් ටික අහලා. හරි හරි. පිස්සා රෙඩි ගහන්න. පොඩ්ඩක් ඉන්න හරි හරි. ක්ෂණික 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 ක්ෂණික. දැන් අම්මා ආච්චි අම්මා කෙනෙක් ඉන්නවා හොඳේ. අප්පට තව පිග්ලින් කෙනෙක් ආවා. පිග්ලින් කවද? පිග්ලින් නෙමෙයි මේ අද පිග් පිග්. අම්මට සිරි සුපිරි. එල්ලම. පිගිරි. එන්න මේක ආවා. දැන් හරි. ආහා දී වැඩි හොඳේ. තවත් හරකෙක් ආවා. හරකා. අයියෝ සුදු එකා නේ මොකද? මේක කිරිපරෙක් ඉන්නවා අපේ හරකේ. අපේ මෙන්න මේක ඔයගොල්ලෝ බලන්න එපා. එච්චරයි එන්න. නාම්බ. ඔයගොල්ලෝ මුකුත් දැක්කේ නෑ එච්චරයි. මෙතන බැටළුවෙක් හිටියා නේ. අඩි යන්න අතන XP එක. බැටළුවෙක් කියන්නේ බැටළුව අදාළ නෑ. පොඩ්ඩක් මේ ඉරි තුන පොඩ්ඩක් බලන්න. බැටළුවෝ අදාළ නෑ. එච්චරයි බැටළුව අදාළ නෑ. බැටළුවෝ කොහෙද? පොඩ්ඩක් ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. අයියෝ. අඩේ මෙන්න මසුයි ටීම් එකකුයි පිගිරි. නෑ ඌ නිකන් බොරු. උගෙන් හම්බෙච්ච එකක් බං චෙස්ට් එකේ. දන්නේ චෙස්ට් එකේ හම්බුණා. නැති. හොඳට බලන් හිටියේ මං චෙස්ට් එකේ හම්බෙච්ච. දන්නේ නැති ඉතින්. එක්ක උඹලට පේන්නේ නෑ උඹ. එක්කෝ මේක බලන්න එපා මේක පේන්නේ. බලන්න තෝපන් හදන වෙලාව. ඔය ඉන්න පොඩ්ඩක් පොඩ්ඩක් ඉඳ. ආ මල්ලි ඔය ඉන්නේ? සැපද? බලන්න එපා. බලන්න. සැප කානේ. තාම ෆෝන් එක. අනේ ෂීක් මල්ලි මට මේ මට ඉගිරි. ඌ ටිකක් දියන්. කෝ බං උඹ දැන් නැන්දත් එන්නේ. මුකුත් උන්නේ එතන. කවුරුත් දැක්කෙත් නෑ මුකුත් උන්නේ නෑ හොඳේ. Villagers villagers නෑ වැරදුනා වැරදුනා. විලේජර්ස් විලේජර්ස් මෙන්න බැටළුවෝ මරලා විලේජර්ස්ලා ඇවිල්ලා බලන්න කූරො කොල්ල වැඩි. බර්ඩ්ස් ද මොනවද හම්බුනේ? අයියාවත් ලූට් ගන්න වෙන්නේ ඔක්කොටම හොඳේ. මම ඔයාලගේ ලූට් කරන්න. කරන්න බෑ. හොඳද? එහෙනම් දැනට ගිහිල්ලා එන්නම්. දැනට. මේ ෆේස් ඉවර නේ අපි ගත්තා මේ දන්නේ නැද්ද? එස්ට් එකක් හම්බුණා මේ බෝන් නම් පුරවලා මේක. ඕක මටත් හම්බුණා. ඔය ටිකමයි ඔයි මට හම්බුනේ. ඉතින් එකම ගේම සුපිරි අපිට දැන් ඕක් ලොග් එකකුත් හම්බුණා. එළම. තියන් ඔය මගුල. හරි එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නද? ගොහින් එන්න අං. එහෙනම් දැනට අපි යන්න. ඊට කලින් පොඩ්ඩක් යෝලු මතක් කරන්නත් එපා. වටෙන් පිටේ සද්ද ආවට නම් ගණන් ගන්න එපා. එහෙනම් මොකද්ද හිතෙන්නේ අද ගේම් ප්ලේ එක ගැන? ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා හැමෝම කරලා තියාගන්න. හරි හරි. ඕ අම්බේ යටට වැටෙන්න එපා. අම්බෝ තව පොඩින් කරා. මුකුත් කරන්න එපා. නෙමෙයි මුකුත් කරන්නේ නෑ. ලයික් කරලා කමෙන්ට් කරලා ඒ වීඩියෝ ෂෙයා කරලා හැම එකක්ම කරගන්න. අදට අපි ගිහිල්ලා එන්නම්. ටටා ගුඩ් බයි..